විශේෂයෙන්ම නුගේගොඩ පානදුර කළුතර වැනි කොට්ටාශවල මන්නපිහිය පෙන්නලා යතුරුපැදියත් පැහැරගෙන ඒ වගේම ඒ යතුරුපැදි වලින් ගිහිල්ලා කාන්තාවන්ගේ රත්රන් මාල කොල්ලකෑම් සම්බන්ධව මංකොල්ලකෑම් සම්බන්ධව වාර්තා වීමක් වුණා. මේ සැකකරුවන් බොහෝ වෙලාවට මේ එකම සැකකරුවන් කීප දෙනෙක් තමයි මේ කටයුත්ත සිදු කරන බවට තොරතුරු තිබුණේ. ඔවුන් අත්අඩංගුවට ගැනීම සඳහා විශේෂයෙන්ම නිලධාරීන් කණ්ඩායමක් යොදවලා කටයුතු කරා. ඒ අනුව මේ මොරටුව මුලස්ථාන පොලිසිය මගින් මීට අදාළ එක් සැකකරුවෙක් අත්අඩංගුවට අරගෙන තියෙනවා. ඔහු භාරයේ තිබිලා මේ ආකාරයට කොල්ල කන ලද රත්රන් මාල 19ක් මේ වන විට සොයාගෙන තියෙනවා. තවත් මෙවැනි කොල්ල කන ලද රත්රන් මාල තිබෙන බව තමයි නිරීක්ෂණය වෙන්නේ. ඔවුන් අත්අඩංගුවට ඒවා සොයා ගැනීම සඳහා මේ අත්අඩංගුවට ගත්තු සැකකරු මාර්ගයෙන් කටයුතු කරන ලබනවා. විශේෂයෙන්ම පොලිස් වශයෙන් විදිහට ගත්තොත් මහරගම, ඒ වගේම මාලඹේ, බොරලැස් ගමුව, බණ්ඩාරගම, මිල්ලනිය, තෙබුවන වැනි පොලිස් බලප්‍රදේශවල තමයි මේ වැඩිපුරම වෙලා තියෙන්නේ. පිළියන්දල, ඒ වගේම කැස්බෑව සහ ගල්කිස්ස කියන පොලිස් බලප්‍රදේශවලත් මේ විදිහට මේ මන්න පිහිය පෙන්නලා රතන් මාල කොල්ලකෑම සිදු කරලා තියෙනවා. මේ සැකකරුවන් විසින් ඔවුන් මේ වන විට අත්අඩංගුවට පත් වෙලා තියෙනවා. යම්කිසි මේ ප්‍රදේශයකදී මේ වගේ මන්න පිහක් පෙන්නලා ඔබගේ රත්රන් මාලය කොල්ල කෑවනම් යම්කිසි මේ අපරාධකාරයෙක් මොරටුව මුලස්ථාන පොලිසියට ගිහිල්ලා ඔබට පරීක්ෂා කරගන්න පුළුවන් ඔබගේ මේ රත්රන් මාලයත් එම මාල අතර තියෙනවද කියලා. දැනට ඒ අත්අඩංගුවට ගත්තු මාල අතරින් කීපයක්ම දැනට හඳුනාගෙන තියෙනවා. ඒ ආකාරයට ඔබට පරීක්ෂා කිරීම හැකියාව තියෙනවා. මොවුන් මේ මංකොල්ල කෑම් කරන්නේ, මේ කොල්ල කෑම් කරන්නේ මේ පිහියක් පෙන්නලා තමයි හැමතිස්සෙම මේ විදිහට කොල්ල කාලා තියෙන්නේ. මේ යතුරුපැදි සොරකම් එක යතුරුපැදියකින් එක කොල්ල කෑමක් කරනවා, ඊට පස්සේ ඒ යතුරුපැදි තවත් තැනක දාලා යනවා. මේ ආකාරයට තමයි මොවුන් මේ කොල්ල කෑම් මංකොල්ල කෑම් සිදු කරේ. ඒ නිසා තවදුරටත් මේ අත්අඩංගුවට ගන්න සැකකරුවන් කීප දෙනෙක් ඉන්නවා. යම් සොරතුරක් තියෙනම් අපිට ලබා දෙන්න. විශේෂයෙන්ම මේ පුද්ගලයන් එකම ක්‍රමයේ භාවිතා කරමින් මේ එකම ප්‍රදේශයක සැරිසරමින් මේ විදිහට කොල්ල කාලා තියෙන බව තමයි නිරීක්ෂණය වෙන්නේ. කෙසේ වෙතත් මේ රත්රන් මංකොල්ල කන්නද පුද්ගලයන් අත්අඩංගුවට ගැනීම සඳහා විශේෂ කණ්ඩායම් මේ වෙනුවට ක්‍රියාත්මක කරලා තිනවා. පොලිස්පතිතුමා විසින් මුලස්ථානය මගින් විශේෂ නියෝගයක් නිකුත් කරලා තිනවා. ඉදිරි මාස 3 තුල, මේ මාසේ පළවෙනිදා ඉඳලා ඉදිරි මාස 3 තුල විශේෂයෙන්ම රත්රන් මාල කොල්ලකෑම් මංකොල්ලකෑම් සම්බන්ධව, ඒ වගේම මේ විශේෂයෙන්ම වාහන සොරකම් කිරීම කොල්ලකෑම් සම්බන්ධව, ඒ වගේම මේ ගෙවල් බිඳු කියන අපරාධ පිළිබඳව විශේෂ අවධානයක් යොමු කළා. පොලිස් ස්ථානවල සිටින නිලධාරීන්ගෙන් 60%කට ආසන්න සංඛ්‍යාවක් හැකිතරම් ප්‍රමාණයක් උපරිම ප්‍රමාණයක් ශේෂ්ත්‍රීය රාජකාරිය යොදවලා මෙන්න මේ අපරාධ තත්ත්වය පාලනය කිරීම සඳහා කටයුතු කරන්න කියලා මෙහෙම ප්‍රතිඵලයක් විදිහට තමයි මේ මොරටුව පොලිස් ස්ථානය මගින් මේ සැකකරු අත්අඩංගුවට ගැනීමට හැකියාව ලැබිලා තින්නේ. ඔහුට එරෙහිව ගරු අධිකරණයේ නඩු පැවරීමට කටයුතු කරනවා. මේ ඒ වගේම මොහු විසින් මේ වගේ කොල්ල කන ලද තවත් රත්රන් භාණ්ඩ තියෙනවා නම් ඒවා සොයා ගැනීම සඳහා අතිමශ කටයුතු ක්‍රියාත්මක වෙනවා. ඔව්, මේ පුද්ගලයා වයස අවුරුදු 46ක පුද්ගලයෙක්. මේ පුද්ගලයා බාද්දුව ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙක් බවට තමයි ආවරණය වෙන්නේ. දැනට මේ අත්අඩංගුවට අරගෙන තියෙන සැකකරු